ස්ටෙප් බයි ස්ටෙප් අපේ YouTube නාලිකාවට ඔබව සාදරයෙන් පිළිගනු ලබනවා. අපේ YouTube නාලිකාව හරහා අපි ඔබට කියලා දෙනවා ශරීරයේ උස වැඩි කරගන්න ආකාරය. උස ප්‍රධාන වශයෙන්ම තීරණය වන්නේ ජාන මගින්. නමුත් ඔබ උස අඩු කෙනෙකු නම් ඊට අභියෝග කර අපි දෙන උපදෙස් අනුව ක්‍රියා කර උස වැඩි කරගත හැකිය. වයස අවුරුදු 12 සිට 21 දක්වා ඊට සුදුසුම කාලයයි. ඉන් පසුව වුවද උනන්දුව මත යම් ප්‍රමාණයක උස වැඩි කරගත හැකිය. ඒ සඳහා පහත උපදෙස් හා මඟ පෙන්වීම් අපි ඔබට ලබා දෙනවා. අංක 1 උස වැඩි කරගත හැකි ව්‍යායාම 10ක්. අංක 2 ගත යුතු ආහාර වර්ග. අංක 3 ජලයේ කළ යුතු ව්‍යායාම. අංක 4 නිදහසේ වාඩි වී සිටින ආකාරය සහ රාත්‍රී නින්දේදී ඉරියව් පවත්වාගත යුතු ආකාරය. හොඳයි, එහෙනම් අදට සමුගන්නම්. තවත් අලුත් වීඩියෝවකින් නැවත හමු වෙමු. අපේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් අයිකන් එක ක්ලික් කරන්න.